ටිකට් එක ඉදලම ගත්ත නේද කියලා අහනවා. ඒක කෑම එක ගත්තනේ. නැත්නම් උඩ ගිහලා බඩගින්නේ. වතුර පිරෙමු. අනිවාර්යයෙන් වතුර විතරයි. තව දෙයක් අපි ආගන්න. හරි අපි ජෙට් එකම යන්නේ. පරිසරේ ඉඳින්න. චූටි ටොපි කොලයක් දාන්න. හරි ටොපි කොලයක් අනිවාර්යයෙන් දාන්න එපා. ඔක්කොම ආයේ ඔළුවේ. එකෙන්ම තියාගන්න. එකම තියාගන්න. මුකුත් දාන්න එපා. යන හැමදේම අපි අරන් යමු. අය තමන්ගේ ආරක්ෂාව තමන් සතුයි. ඒ හින්දා මොකක් හරි රිස්ක් එකක් තියනවා නම් ඒක ගන්න එපා. ඒ කියන්නේ කිසි මොකක් හරි මොනාරි වුණොත් එහෙම දැන් තේරෙනවා හැමෝටම තේරෙනවා කවුරුත් ඒ කියන්නේ නොතේරෙන කට්ටියක් නැහැ මෙතන. කොහොමද දැන් තියෙන කට්ටිය හින්දා පරිස්සමට ගිහින් එමු පටන් ගන්නවා වගේම ඔක්කොම එකාවගෙන් ඔක්කොම හැමෝම හෙල්ප් කරන්න මොනවා හරි දැන්වල සමහර දැන්වල මොනවා හරි දැක්ුණොත් ඔක්කොම එකාවගෙන් හෙල්ප් කරගන්න. මගේ යාළුවෝ දෙන්නා ඉන්නවා. රයිට්. ආයි බොහෝ වේවා. එඩා ගියාද ගමනාන්තය? අර පැත්තෙන් පේන නකල්ස් යමු. ඔන්න ඔහොම අපි දැන් හයික් එක ස්ටාර්ට් කරලා ඉන්නේ. ඉස්සරහට යමු. නකල්ස් කියන්නේ මම හිතන්නේ රක්ෂිතයක්. ඒ රක්ෂිතයක් ආශ්‍රිතව අපි යනවා නම් ඒකේ වෙනම නීති රීති සම්ප්‍රදායක් තියෙනවා. නමුත් මේ තියෙනකොට මට හිතා ගන්න බෑ අතන අර විදිහට අර පෞද්ගලික ඉඩම්ද මන්දා මේ හරිය ගොඩනැගිලි ඉදි වෙලා තියෙනවා. කොහොම ඉදි වෙලාද කියනවා කියලා හිතා ගන්න අමාරුයි. මේ රක්ෂිතයක් ඇතුලේ. ඒ කියන්නේ අපි දැන් අපි ටිකක් ඇතුළට ආවනේ. ඇතුළට ඇවිල්ලා තිනකොට මෙහෙම මේ පෞද්ගලික ද නැත්තම් මම හිතන්නේ ගෙයක් වගේ පේන දෙන්නේ. ඒ වගේ දේවල් මේ රක්ෂිතයක් ඇතුළට එන්නේ කොහොමද කියන ගැටලුවක්. අර පේන විදිහට මම දන්නේ ඒක මොකද්ද කියලා. නමුත් ඒ විදිහට අපි දැන් හයික් එකක යනවා වුණත් නකල්ස් වලට අපිට වෙන හයික් වලට වඩා ගොඩක් වෙනස්. මොකද වෙනස්ම රූල්ස් කී තියෙනවා. ඉතින් අපි රූල්ස් වලට යන්න ඕන. රක්ෂිතයක් ඇතුළට යනවා. මම දන්නේ නැහැ කොහොම මේවා මේ ඇතුළට ආවද කියලා. යන් අපුරට. මේ ආරාධන දෙවියන් හයික් එක ගහන් අතනින් ඉඳන් අපි ස්ටාර්ට් කරන්න තියෙනවා. එතන ස්ටාර්ට් කරලා ඔය ආකාරයට ඔහම යනකොට ෆස්ට් පීක් එක, සෙකන්ඩ්, තර්ඩ්, ෆෝර්ත්, ෆයිව්. ඔය විදිහට අතනට යනකොට පීක් පහම ඉවරනවා. ඔය විදිහට තමයි මේක තියෙන්නේ. මම හිතන්නේ තාම අපි පීක් එක පටන් ගන්නවත් ගියේ නෑ. තව ගොඩක් යන්න තියෙනවා. ඉස්සරහට ගිහලා හම් බලමු කොහොමද තත්ත්වය කියලා. යමු ඉස්සරහට. මේ ඉන්න අපේ ගයිඩ් අපිත් එක්ක ආවේ. උඩට යනකම් ඉන්නවා. බලමු තව ටිකක් කොහොම යයිද උඩට යයිද දන්නේ නැහැ. ගිහලා බලමු. මේක සම්බන්ධව නොකට ගමන සහ ඊට ගමනට අවශ්‍ය සියලුම උපකරණ ආහාර ද්‍රව්‍ය වගේ ගොඩක් දේවල් ලබා ගන්න පුළුවන්. හරි මොනවද කියන්න තියෙනවද? එන්න එන්ජොයි කරමු. ට්‍රැක් එක ඊසි and මේක ඇඩ්වෙන්චර් වගේ එන්ජොයි කරන්න පුළුවන් ප්ලේස් එකක්. විඳලා යන්න.
රයිට් තැන්ක් අයියේ. මම මෙයාගේ සියලුම කන්ටැක්ට් විස්තර පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. ඒතර ඔයාලට මේව සම්බන්ධ කරගෙන පහසුවෙන්ම කතා කරලා ඔයාලට පුළුවන් වෙනවා මේ වගේ ලස්සන හයික් එකකට යන්න. බලමු. තව ගොඩක් තියෙනවා යන්න ඉස්සරහට. යන අතරතුරදී මම කතා කරගත්තේ අයියෝ. එහෙනම් ඉස්සරහට හම්බු. රයිට්. ඔන්න අපි දැන් ඉන්නේ ෆස්ට් පීක් එකේ. කොහොමද view එක තියෙන්නේ? මාක් කරගන්න නුඹ ප්‍රදේශනේ එකම ජාතියනේ. ඔව්. අර කුල්ලියේ එක second peak එක පුරද ඒ කියන්නේ උසම peak එක තමා මකසල් දෙන second peak එක second එකේදී පොඩි දැස්සකුත් සෙට් වුණා අපිට ඉතින් ඉඳන් දීද්දි ඔය විදිහට තමයි view එක තියෙන්නේ බලා ගන්න චුට්ටක් දැන් අපේ සෙට්ට කැම්පින් කරලා මේ විදියට මෙහෙම මේ ඔය විනාශ කරලා යන අපේ මිනිස්සු ඉතින් ගොඩක් තවත් පිළිවෙලකට අස් කරලා දෙන මේ සමන්ටින් තියෙනවා. ඉතින් මේවා මේ වගේ විදියට දාන එක නම් මහා අපරාධයක්. මේ වගේ ලස්සන පරිසරෙ මම හිතන්නේ මම මේවා එකතු කරන් යනවා. මේවා එකතු කරන් ගිහිල්ලා පල්ලයට ගිහිල්ලා දානවා. ඒක තමයි මට පේන්න ගන්නේ 17 කැලිය නම් මණ්ඩි. තුන්වෙනි වීක් එකට ගණන් ගන්න ඉන්නේ. රත්තක් වහිනවා. රස්ස දෙන්නේගෙන දෙන්න දෙනවා. දැන් යනවා. දෙන්න දෙනවා. කුඩැල්ලොත් ඉන්නවා. ඒ ඔස්සේ රස්ස දෙන්නේගෙන යනවා. මාර එක්ස්පීරියන්ස් එක පිළිමයි රස්සයි කුඩැල්ලොත්. ආත්මීය බැඳීම යමුරට. වල තත්ත්වය අන්න ඕකයි. පේන් කුඩැල්ලෝ කනවා, හරෙන් බත් කනවා. ඔන්න ඕකයි දත්තේ. වීක්ස් බුදුනේ. වැස්සයි මාරම් ෆීලින් එකක් තියෙන කතා කරගන්නත් බෑ. සීතලට කුරු වෙනවා. අර පැත්තෙන් යනකොට වලාකුළු පේනවද දැන් ඒ පැත්තේ වලාකුළු වැහි වලාකුළු නෑ හැබැයි වහිනවා ලස්සන අහස පායලා දෙනවා වහිනවා අම්පු එන්න මෙහෙට view එක වැහෙනවා අතන පේන අපිට third peak එක යනකොට කොළම කොළ පාට තිබ්බේ දැන් නම් මීදුමක් ඇවිල්ලා ඔක්කොම
වැහිගෙන යනවා. අපි යමු ඉස්සරහට ගිහලා පේන හරිය බලමු. ලොකු මීදුමක් එනවා. ඔය විදියට. Hey!